සුබ දවසක්. අපි අදත් ඊටාම සුවිශේෂී කාරණාවක් ගැනයි මේ අවධානය යොමු කරන්නේ. මොකද හේතුව මනෝ උපදේශනයට යොමු වෙන බොහෝ දෙනෙක් අතර විවාහක සහ අවිවාහක මේ දෙපාර්ශ්වයේම විශේෂයෙන්ම පිරිමි අය ගෙනන එක්තරා ආකාරයක කනස්සලු සහගත තත්ත්වයක් තමයි අද අපි අවධානයට ගන්නේ. බොහෝ වෙලාවට පුරුෂයෙකු මුහුණ දෙන විවිධ ගැටලු අතර සමහර අය විවාහයට යන්නට පවා ඊයෙන් පසුවන තත්ත්වයක් තමයි Tamanට ශනිකව සුක්‍රාණු මෝචනය වෙනවායි කියන කාරණාව. ඒත් මේක අපි විටින් විට කොතරම් දැනුවත් කිරීම කළත් ඔබට ඇතිවන යම් ප්‍රශ්නයක් තමයි මේක. බය ඇති කරන සැක මුසු වෙන තරහ තත්ත්වයක්. බොහෝ වෙලාවට මේ ශනික මෝචනය කියන දේ අපි හරියට අඳුරගෙන නැහැ. ඒ වගේම සමහර වෙලාවට අපිට ඒකට ලැබිලා තියෙන තොරතුරු ප්‍රමාණය වැඩි. බයකුත් ඇති වෙලා තියෙනවා සමහර පුද්ගලයෝ. නමුත් මේකෙදි අපි ඉතා පරිස්සමෙන් කතා කරලා බැලුවොත් සොයලා බැලුවොතින් අපි දකින දේ තමයි මේ ශුක්‍ර මෝචනය විවිධ අවධිය වලින් විවිධ ආකාර වලින් සිද්ධ වෙන්නට පුළුවන්. පුරුෂයෙකු තමන්ගේ පෞරුෂය ඒ වගේම තමන්ගේ විවාහ ජීවිතයට ඕන කරන ශක්තිය හැකියාව මනින්න පුරුදු වෙලා ඉන්නවා. කොතරම් දුරට කොතරම් හොඳට මේ ලිංගිකමය වශයෙන් එකතු වීමක් කරන්න පුළුවන්ද කියන එක කාරණය මත. ඒකද මේකෙදි කාරණා දෙකක් බලපානවා. එකක් තමයි ප්‍රාණවත් බව කියන එක. මේ ප්‍රාණවත් බව කියන එක එකම වෙනම කතාවක්. ඒ අතරේ ශනිකව සුක්‍රාණු මෝචනය වෙනවා කියන එක තව කතාවක්. මේ දෙක දෙකක්. ඉස්සෙල්ලාම අපි අද කතා කරමු ශනික මෝචනය කියන தත්ත්වය. එහෙම නැත්නම් early ejaculation කියන මේ ඉතා ඉක්මනින් සුක්‍රාණු පහවීමේ தත්ත්වය ගැන අපි අවධානය යොමු කරන්න ඕනේ. ඔය වෙලාවට පුරුෂයන් මේ අදියර කීපයකට මුහුණ දෙනවා මේ தත්ත්වය. ඒ තමයි එකක්. දැන් අපි කියමු සමහර අය ඉන්නවා තාමත්ම ශනිකවම සුක්‍ර මෝචනය වෙනවා. ඇතම් දරුවන් ඇවිත් කියන කාරණයක් තමයි මට එයාව මතක් වුණා. සමහර වෙලාවකට වීඩියෝ කෝල් එකක් ගත්තාම මේක මේ අසභ්‍ය මට්ටමේ දෙයක් නෙමෙයි. ඇය සමග සාමාන්‍ය විදිහට වීඩියෝ කෝල් එකකින් කතා බහ කරනකොටත් එයාව දකිනකොට මට ආසාව වැඩි වෙලා මට ඉබේම සුක්‍රාණු මෝචනය වෙනවා. එතකොට ළඟ ඉඳලා නෙමෙයි, ස්පර්ශයක් වෙලා නෙමෙයි, බොහෝ වෙලාවට ලොකු ලිංගික කතාවකට ගිහිල්ලත් නෙමෙයි. ඊටාම සාමාන්‍ය විදිහට ඇයව තමන්ගේ ප්‍රේමවන්තිය දැක්කහම ඇය ගැන මතක් වුණාම අයව වීඩියෝ එකකින් කෝල් එකකින් කතා කරනකොට දුටුවාම මේ ශනික මෝචන තත්ත්වය ඇති වෙලා තියෙනවා. තව පිරිසක් ඉන්නවා ළඟ ඉන්නකොට කතා කරනකොට සාමාන්‍ය විදිහට අතින් අල්ලන් ඉන්නකොට ළඟට වෙලා ඉන්නකොට හග් එකක් දුන්නාම සමහර වෙලාවට ඊටාම සුළු සිප වැළඳ ගැනීමකදී ශුක්‍ර මෝචනයක් සිද්ධ වෙන අවස්ථා තියෙනවා. මේ ටික මේ කාරණා දෙකම very early ejaculation තත්ත්වයක් තාම ශනික මෝචන තත්ත්වයක් විදිහට අපි හඳුනා ගන්නවා. ඊළඟට බොහෝ දෙනෙක් වැඩි පිරිසක් මුහුණ දෙන තත්ත්වය තමයි ඔවුන් මේ සිප වැළඳ ගැනීම ටිකක් වැඩිපුර ගිහිල්ලා ෆෝප්ලේ තත්ත්වයේදී එහෙම නැත්නම් පූර්ව ලිංගික ක්‍රියාවකදී ශුක්‍ර මෝචනය කියන තත්ත්වයක දෙවනි අදියර විදිහට අපිට අඳුර ගන්න පුළුවන් කාරණයක් තමයි ඔවුන් දැන් තමන් ආරක්ෂිතව තමන්ගේ තමියා සහ බිරිඳ හෝ ප්‍රේමවන්තිය සමග ඔවුන් වැඩි ස්පර්ශයකට යනවා. එතකොට මූලික ඇඳුම් මෙහෙම ඉවත් වෙලා ඔවුන් යම්කිසි ආකාරයකට ශරීර ස්පර්ශයක් ලබනකොට සිපවලඳ ගැනීමක් කරනකොට ශුක්‍ර මෝචනය වෙන්න පටන් ගන්නවා. එතකොට ඇතැම් වෙලාවකදී මේ අය සම්පූර්ණයෙන්ම අන්ඩර් පැන්ට්ස් ඉවත් කරලත් නැති වෙන්නට පුළුවන්. කිසිම ආකාරයකින් ලිංගික එකතු වීමකට උත්සාහ කළා නෙමෙයි, මූලිකව ඔවුන් ස්පර්ශයක් ලබන මොහොත. මේකෙම තව එක අදියරක් තියෙනවා. සමහර වෙලාවට තමන්ගේ බිරිඳ ප්‍රේමවන්තිය මේ ලිංගික අවයව ස්පර්ශ කරපු සැනින් ශුක්‍ර මෝචනයක් සිද්ධ වීම. බොහෝ වෙලාවට ලිංගික අවයව ගැටීමක් වෙලා නැහැ, ලිංගික එකතු වීමකට උත්සාහ දරලා නැහැ. තමාගේ ප්‍රේමවන්තිය තම ප්‍රේමවන්තයාගේ ලිංගයේ ස්පර්ශ කිරීම, සමහරට මුඛයෙන් ස්පර්ශ කිරීම වගේ ආරම්භක කාරණයකදීම ශුක්‍ර මෝචනය වෙලා ඔවුන්ට එතනින් එහාට ලිංගික කාර්යය පවත්වාගෙන යන්න බැරි වෙන තත්ත්වයක් උදා වෙනවා. එතකොට දෙවෙනි කොටසක් විදිහට අපිට ඒක දකින්න පුළුවන්. ඊළඟ කාරණය තමයි ඔවුන් ලිංගය ඇතුල් කරන්න උත්සාහ කරන. දැන් සමහර අය කියන්නේ ඇවිත් කියන දේ තමයි ડોක්ටර් අපි දෙන්න ආදරෙන් ඉන්නවා, අපි එකතු වෙලා දැන් මට අපි විවාහ වෙලා ඉන්නේ, අපි දෙන්න සිප වෙනඳ ගැනීම ආදිය කරනකොට මට කිසි ගැටලුවක් නැහැ, හොඳින් තියෙනවා, එයා ස්පර්ශ කරයි කියලාත් මට ලොකු ප්‍රශ්නයක් නැහැ. නමුත් යෝනි මාර්ගයට ඇතුල් කරන්න යනකොටම එම ප්‍රදේශයේ ස්පර්ශ වෙනකොටම මට ශුක්‍ර මෝචනයක් සිද්ධ වෙනවා කියන එක. ඒතකොට මේක අපිට තුන්වෙනි කොටසක් විදිහට සලකන්න පුළුවන්. ඒ තමයි ඇතුල් කරන්න ලිංගයන් ස්පර්ශ වෙනකොටම යෝනි ස්පර්ශ වෙනකොටම ශුක්‍ර මෝචනය සිදු වී තිබීම. ඊළඟට හතරවෙනි කොටස විදිහට අපිට දකින්න පුළුවන් කාරණයක් තමයි සමහර අයට ඇතුල් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒවල මුල් අදියර කිසි දෙයක ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. සිප වෙනඳ ගත්තා කියලා උන්ට ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය විදිහට ඔවුන්ට ඒක කරගන්න පුළුවන්. ඒ වගේම තම බිරිඳ අතින් ස්පර්ශ කළා හෝ මුඛයෙන් ස්පර්ශ කරා හෝ ඒ දෙයක් කරා වුණත් ඔවුන්ට ශුක්‍ර මෝචනයක් සිද්ධ වෙන්නේ නැහැ. ඇතුල් කරන්න හැදුවයි කියලාත් ගැටලුවක් නැහැ. ඇතුල් කිරීම කරන්න පුළුවන්. නමුත් ඔවුන් මුණ දෙන ගැටලුව තමයි ඇතුල් කරලා විනාඩියකට දෙකකට වඩා ඉන්නට බෑ. වරක් දෙකක් තුනක් චලනය කිරීම කරනකොටම ක්ෂණිකවම ඔන්න සුක්‍රාණු පහවීමක් සිද්ධ වෙනවා. ඉතින් මේ කියන අදියර ඕන දෙයකින් කෙනෙකුගේ ලොකු ලිංගික සතුටක් ලැබීමට නොහැකි වෙනවා වගේම බිරිඳව ඕගසම් එකට එහෙම නැත්නම් සුරතාන්තයකට පත් කර ගැනීමට නොහැකියාවක් සිද්ධ වෙනවා. ඉතින් මේ තත්ත්වය ආරවුල් තත්ත්වවලට ගිහිල්ලා සමහර අවස්ථාවලදී විවාහයේ විද වැටීම් ඔවුන් අතර ලොකු ගැටලු ඇති වෙලා දෙමාපියොත් සම්බන්ධ කරගෙන මහා ප්‍රශ්න ඇති කරගන්න අවස්ථා තියෙනවා. නමුත් ශුක්‍ර මෝචනය ඕනම වෙලාවකදී වීමට හැකියාව තියෙනවා. මේ අතරේ
මුහුණ දෙන තව ප්‍රශ්නයක් තියෙනවා. තව පිරිසක් ඉන්නවා. ඔවුන් කොතරම් වෙලා ලිංගිකව හැසිරුණාත් ඔවුන්ට සුක්‍රමෝචනය වෙන්නේ නැහැ. මේ පිරිසක් ඉන්න අපි ඉදිරි වීඩියෝ එකකින් ඒ ගැන කතා කරන්න ඕනේ. මොකද එහෙම අයත් එනවා බොහෝ වෙලාවට අපි මුණ ගැහෙන්න. කොතරම් ඔවුන් ලිංගිකව සම්බන්ධතාවය පැවැත්වුවත් සුක්‍රමෝචනය වෙන්නෙම නැතුව යන දේ. මේකේ අනිත් පැත්ත ඔපොසිට් සයිඩ් එක කාසිය අනිත් පැත්ත. එතකොට මේ තත්ත්වයන්ට මානසික වශයෙන් ප්‍රතිකාර කරගැනීමට අවශ්‍යයි. මේක මතක තියාගන්න මම නිතරම කියන දෙයක් මේ කිසිම දෙයක් මානසික රෝග පිස්සු කියලා සලකන්න එපා. මේවා මානසික ගැටලු සහ යම් ආබාධ. මොකද ලිංගික ක්‍රියාවලිය ශාරීරිකව සිද්ධ වුණාට මනස තමයි මේකට ප්‍රමුඛව ක්‍රියා කරන්නේ. ඒ නිසා ඔබ මනස සැහැල්ලු කරගන්න උත්සාහ කරන්න. අපි ගෙදරදි කරගන්න පුළුවන් වැඩ කටයුතු ටික කතා කරමු ඉක්මනින්ම. බිරිඳ සමග මේක කතා කරගන්න. බිරිඳක් විදියට ඔබ කොයි වෙලාවකවත් කනස්සල් වෙන්න එපා. සැමියාට හිතෙරි දෙන දේවල් කියන්න එපා. ඔහුගේ පෞරුෂය බිඳවට්ටන කතා කියන්නට එපා. ඌට උදව් කරන්න. ඊළඟට ඔය දෙන්නට කරන්න පුළුවන් දේ තමයි සනික මෝචන තත්ත්වයක් ඇති වුණා නම් පැය 4ක් විතර වගේ කාලේ යන්න ඇරලා නැවත උත්සාහයක් කරන්න. ඒ වගේම දිගු කාලයක් යවන්න නැතුව දිනකට දෙකකට වරක්වත් අඩු ගානේ දවස් දෙකක්වත් පනලා ඉන්න නැතුව උත්සාහ කිරීම සිද්ධ කරන්න. ඒ වගේම තමයි ඔබට යන්තමට සුක්‍රාණු මෝචනය වෙන්න එනවා වගේ හැඟීමක් එනකොට දැනෙනකොටම ක්‍රියාවලිය නවත්තලා පොඩි විවේකයක් ගන්න. අරගෙන උත්සාහ කිරීම කරන්න. නමුත් ඔබ හිතුමතේට යම් ඖෂධ පාවිච්චි කිරීම, යම් ආලේපන දැමීම, ස්ප්‍රේ වර්ග පාවිච්චි කිරීම අනුමත කරන්න බෑ. මොකද ඒවා වෛද්‍ය උපදෙසක් ඇතුව කළ යුතු කාරණාවල නිසා. ඒ නිසා ඔබ හිතුමතේට කිසිම දෙයක් ඔයාගේ යාළුවට හරි කියපු දේවල් ඔයා කරන්න යන්න එපා. ඔබ කරන්නට ඕනේ ඔබට ගැළපෙන දේ කිරීම නිසා. ඔබ යම්කිසි ආකාරයකින් ක්ෂණික මෝචන තත්ත්වයක් තියෙනවා කියලා සැක කරනවා නම්, ඔබට දැනලා තියෙනවා නම්, ඔබ දැනටමත් විවාහ වෙලා විවාහයේ ගැටලු පවතිනවා නම්, එහෙම නැත්නම් මේ තත්ත්වය නිසා ඔබ විවාහයකට යන්න බයෙන් සිටිනවා නම්, ඔබ කළ යුත්තේ සංගවාගෙන සිටීම නෙමෙයි. මේ සාමාන්‍ය ක්‍රියාවලියක්. මේක ලැජ්ජා විය යුතු කාරණයක් නෙමෙයි. කෙනෙක් එක්ක කතා කරන්න වෛද්‍යවරයෙක් සමග යොමු වෙන්න ඉස්සෙල්ලා මම යෝජනා කරනවා ඔබට උපදේශනයට යොමු වෙන්න. උපදේශකවරයෙක් එක්ක මේ ගැන කතා බහ කරන්න. අවශ්‍යතාවය අනුව මනෝවෛද්‍යතුමාගේ උපදෙස් අනුව ඔබට මනෝ ප්‍රතිකාරයන් සහ ඒ අවශ්‍ය ව්‍යායාම සහ කටයුතු කරගන්න පුළුවන්. ඒ එක්කම ඔබට ගැළපෙන යම් ආකාරයක ප්‍රතිකාර ලබා ගන්න පුළුවන්. එතකොට ඒවට බටහිර ප්‍රතිකාර වගේම ආයුර්වේද ප්‍රතිකාර, හෝමියෝපති ප්‍රතිකාර සහ වෙනත් දේශීය වෛද්‍ය ක්‍රමවල ප්‍රතිකාර, කටු චිකිත්සක ප්‍රතිකාර, මෙහෙම ඕනතරම් ප්‍රතිකාර ක්‍රම තියෙනවා. වෛද්‍ය ප්‍රතිකාර ක්‍රම. අවශ්‍ය වෙන්නේ ඔබ සුදුසු උපදේශන ක්‍රියාවලියක් සමග මානසික තත්ත්වය ගොඩනගමින් ඒ අවශ්‍ය කරන ඖෂධීය හෝ වෙනත් චිකිත්සක ප්‍රතිකාර ක්‍රමයකට යොමු වීම. ඒ නිසා දරුවනේ කලබල වෙන්න එපා, දුක් වෙන්න එපා, නොහැකියාවක් කියලා හිතන්න එපා. යොමු වෙන්න. ඔබට පුළුවන් මේ තත්ත්වය ජය අරගෙන හොඳ සාර්ථක පෞල් ජීවිතයක් ඇති කරගන්න. උපදේශනයෙන් ඔබට බොහෝ දේ ලබා ගන්න පුළුවන් කියන දේ මතක තියාගන්න.